ශ්‍රී ලංකාවේ නිහඬ වෙරළබඩ ගමක මුහුද අසල ඉතා සරල ජීවිතයක් ගත කළ කරුණාවන්ත පිරිමි ළමයෙකු සිටියා. එක්තරා උදෑසනක බෙල්ලන් සොයමින් සිටියේදී තෙත වෙල්ල යමක් දිලිසෙනවා මේ ළමයා Wow, it's දුටුවා. so beautiful. I have to show everyone. Wait, this is the best day. එම හක්ගෙඩිය රත්තරන් මෙන් බැබළුණ අතර එය ඉතා සුවිශේෂී දෙයක් බව ඔහුට වැටහුණා. එය Grandfather, තමා this is සන්තකය for you. තබා ගන්නවා Thank වෙනුවට you, my child. මේ I accept මායාවී this gift. හක්ගෙඩිය May it bring ගමේ wisdom. වැඩිහිටියාට Take පෙන්වීමට this ඔහු gift, young තීරණය one. කළා. It will guide you. Wow, use it. Thank you. Your journey begins now. I will. මෙම හක්ගෙඩිය අවංක අයට පමණක් ආශිර්වාදය ගෙන දෙන පූජනීය වස්තුවක් බව This shell එම is very වැඩිහිටියා special. හඳුනාගත්තා. Wow, it's glowing. It holds the magic of the sea. It's beautiful. ඔහුගේ අවංක භාවයට ලැබුණු තෑග්ගක් ලෙස එම හක්ගෙඩිය මුළු ගමම සෞභාග්‍යයෙන් සහ සතුටින් පුරවා දැමුවා. අවංකකම සහ කරුණාව රන් රිදී වලට වඩා වටිනා වස්තුන් බව You've grown so ගම්වැසියන් strong, my boy. ඉක්මනින්ම Thank you, වටහා ගත්තා. Grandfather. The village is proud of you. I will make you proud. එදා සිට මෙම රන් හක්ගෙඩිය සත්‍යවාදී භාවයේ සංකේතයක් ලෙස ගමේ ජන ප්‍රවාද අතර සදාකාලිකවම රැඳී තිබුණා. එහෙනම් අදට අපේ කතාව ඉවරයි.